ආයිබෝන් සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා හැමෝටම. ඉතින් දරුවනේ අද අපි ඉස්සෙල්ලාම ඉගෙන ගන්න යන්නේ 7 වෙනි පාසල්නේ. 7 වෙනි පාසලේ අපිට ක්‍රම දෙකකට කරන්න පුළුවන්. මම මේ ක්‍රම දෙකම කරලා පෙන්නන්න. ඔයාලා කැමති විදිහකට පුරුදු පුහුණු වෙන්න. පළවෙනි ක්‍රමය තමයි අපි දකුණු කකුලේ ඇඟිලි තියලා අපි වම් පැත්තට හැරෙනවා. 1 නැවත ඉදිරියට හැරිලා විලුඹ 2 දකුණු පැත්තට යනවා. 1 2 3 1 වම් කකුලේ 1 2 1 2 3 1 තා තේ තා තේ යා තා තා තේ තා තේ යා තා දෙවෙනි ක්‍රමය තමයි අපි හතරවෙනි පාසලම කරා වගේ මුලින්ම විලුඹ තියලා තමයි ඒ අඩිය පටන් ගන්නෙ. තා තේ තා තේ යා තා තා තේ තා තේ යා තා තා තේ තා තේ යා දකුණු කකුල ඉදිරියට 1 වමත් ඉදිරියට 2 නැවත හිටපු තැන් වලට 3 4 ඊට පස්සේ දකුණු කකුල ඉස්සරහින් තියලා වම උස්සලා කැරකෙනවා. දකුණ ඉස්සරහට පණ්ඩියට වමින් 1 2 පස්සට 3 4 වම තියලා දකුණු උස්සලා වම ඉස්සරහට පණ්ඩියට තේයා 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 තා තේ තත්තක තේයා තා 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 තේයා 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 තා තේ තත්තක තේයා
tam teya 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 tam te tattaka teya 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 tam teya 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 te tattaka teya tam teya teya tam te tattaka teya tam හොඳයි දරුවනේ අපි ඊළඟට බලමු පාසරබ නවයේ කොහොමද නර්තනය කරන්න කියලා. ඒක අපි දෙපැත්තට තමයි නටන්නේ. මුලින්ම දකුණු පැත්තට දකුණු කකුල දෙකයි. 1 2 වම දෙකයි 3 4 දකුණ වම දකුණ ගහලා වම් පැත්තට පනිනවා. 1 2 3 4 5 6 7 8 1 2 3 4 5 6 7 8 1 2 3 4 5 6 7 8 1 2 3 4 5 6 7 8 1 2 3 4 5 6 7 8 te tattaka te te tattaka te tattaka teya tam te tattaka te te tattaka te tattaka teya tam te tattaka te te tattaka te tattaka teya tam te tattaka te te tattaka te tattaka teya tam te tattaka te te tattaka te tattaka teya tam te tattaka te te tattaka te tattaka teya tam te tattaka te te tattaka te tattaka teya tam te tattaka te te tattaka te tattaka teya tam te tattaka te te tattaka te tattaka teya tam te tattaka te te tattaka te tattaka teya tam te tattaka te te tattaka te tattaka teya tam te tattaka te tattaka te tattaka teya tam te tattaka te te tattaka te tattaka teya tam te tattaka te tattaka te tattaka te tam te tattaka te te tattaka te teya tam te tattaka te te tattaka te tam te tattaka te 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 tattaka te tam te te tattaka te tattaka teya tam ඉතින් දරුවනේ අද අපි ඉගෙන ගත්තේ පාසාරම්භ 7 8 9. ඉතින් සර්බේනු මේ විදිහට වීඩියෝ පටවලින් ඉදිරියේදී ඉදිරිපත් කරනවා. ඒවා නැරඹීම සඳහා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. හැමෝටම ආයුබෝවන්.